හෙලෝ සුබ දවසක් හැමෝටම පික්සල් ඇරේ විතින් ගෙන තවත් වීඩියෝ එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකකින් අපි බලමු කොහොමද අලුත්ම Photoshop 2021 ඔයාගේ කම්පියුටරයට ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. හරි. ඔයාලා මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මේ වෙබ්සයිට් එකට එන්න. වෙබ්සයිට් එකට එන ලින්ක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. වෙබ්සයිට් එකට ආවට පස්සේ ඔයගොල්ලෝ මෙහෙම තමයි බලා ගන්න හම්බෙන්නේ. පල්ලෙහාට ගියාට පස්සේ පල්ලෙහා තියෙනවා ඩවුන්ලෝඩ් බටන් එක. ඩවුන්ලෝඩ් බටන් එක එබ්බට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ වෙබ් පේජ් එකට එන්න පුළුවන්. එතෙන්ට ආවට පස්සේ ටික වෙලාවකින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඔයාගේ ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගන්නවා. හරි එහෙනම් ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙන්න දෙමු අපි. හරි දැන් ෆයිල් එක ඩවුන්ලෝඩ් ලා ඉවරයි. අපි ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් එකට ගිහලා බලමු. හරි ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ zip ෆයිල් එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. අපි මුලින්ම මේක රයිට් ක්ලික් කරලා එක්ස්ට්‍රැක්ට් කරගමු. එතනදී ඔයගොල්ලන්ගෙන් පාස්වර්ඩ් එකක් ඉල්ලයි. ඔයගොල්ලෝ එතකොට 1 2 3 කියන එක දෙන්න පාස්වර්ඩ් එක විදියට. හරි පාස්වර්ඩ් එක දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඔයාගේ ෆයිල් එක එක්ස්ට්‍රැක්ට් කරනවා මේ විදිහට. හරි ෆයිල් එක එක්ස්ට්‍රැක්ට් වෙලා ඉවරයි. බලමු දැන් කොහොමද මේක ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. හරි ෆෝල්ඩර් එකට ගියාම අපිට මෙහෙම තමයි බලා ගන්න හම්බෙන්නේ. මෙතන තියෙනවා setup exe එක. ඔයාලා ඕපන් කරන්න. මේ වගේ බලා ගන්න හම්බ වෙනවා. මෙතෙන් වල ඉන්ස්ටෝල් ලොකේෂන් එක වෙනස් කරගන්න පුළුවන් ඕන නම්. හරි මම ඉන්ස්ටෝල් ලොකේෂන් එක හදාගත්ත පස්සේ කන්ටිනියු බටන් එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඉන්ස්ටෝල් වෙනවා Photoshop එක ඔයාගේ කම්පියුටර් එකට. හරි ඉන්ස්ටෝල් එක ඉවර වුණාට පස්සේ ඔයාලට මෙහෙම ඉන්ස්ටෝල් කම්ප්ලීට් කියලා මෙසේජ් එකක් බලා ගන්න පුළුවන්. ඊපස්සේ ක්ලෝස් කරන්න. හරි අපි දැන් Photoshop එක ඕපන් කරලා බලමු. හරි ඔයාලට බලා ගන්න පුළුවන් Photoshop එක සාර්ථකව ඉන්ස්ටෝල් වෙලා තියෙනවා. හරි අපි මේ අලුත් Photoshop 2021 එකේ තියෙන අලුත් ෆීචර්ස් ගැන ඉස්සරහ වීඩියෝ එකකදී අනිවාර්යෙන් කතා කරමු. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ඉක්මනටම අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක් හැමෝටම.